දැන් රටකට ගියොත් එහෙම අම්මා කියන උඹ ගියොත් එහෙම සුද්දු දුවයිලු වට පිටාව ඉන්නේ උන්. ඇයි? දන්නවනේ ඩයල් එකේ හැටි. හැබැයි එහෙමත් හොඳයි. හැබැයි මේ මං කියන්නේ මතුගම පුරවරේ හරි සනීප සිසිල දෙන. අම්මෝ ඉන්න ඔක්කොමල්ලා පනවල්. ආයේ පාරේ ගියත් මුකුත් නෑ. චාමර අයියේ චාමර මාමේ ආ චාමර අයියේ කොහොමද මුකුත් තියනවද? ආ වරෙන් වරෙන් කියන ගාමු එන රයිට් ඕකේ. ආ මෙන්න කෑල්ල දිනා නින් ටොං ටෙන් බලුවා වැඩක් නෑ. මේ ජමේකාව වගේ ඒ පැත්ත ඔයා එන්නකෝ බහින්නකෝ වෙලාවක ඒ පැත්තේ. පිස්සු ඇදෙනවා. ඕන පැත්තක් හොඳේ ඕනම පැත්තක් ජීවිතේ කියන්න හොඳේ. ඕනම පැත්තක් ඔයාට හිතා ගන්න පුළුවන්ද? ඉස්පිරිතාල පැත්තද අර පැත්තද සම්බකාර පැත්තද ඕනම පැත්තක් කොහොම ලංකාවේ? සුබ පතනවා දීර්ඝායු කියලා ප්‍රාර්ථනා. දෙයියගේ. අවසාන. ඔයා දීර්ඝායු කිව්වට මං යන ටයිම් එක තමයි මං යන්නේ හොඳේ. එහෙම කටින් කිව්වා කියලා එහෙම වදින්නේ නෑ. එහෙනම් මේ ඔයා මැටරයක් ගහලා කියන්න ඔය දෙයියන්ට අනේ මූව මරපු එකාට මරන්න එහෙම හරියන්නේ නෑ ගානක් දීලා අපි කරන්න ඕනේ වැඩේ. ඔව්. ඒක ඉන්න ඒවා තේරුම් ගන්න යථාර්ථය කියන්නේ ඕක හොඳේ. දීලා තියෙන ආයුෂ නම් මෙච්චර නම් එච්චර. නැත්තම්.